මැද්දෙන් පැන්න කියලා හිතන්නේ. ආය මොනවද බල හිත හිත ඉන්න තියෙන්නේ. තෝ මැද්දෙන් පැන්නනේ. හරි වහ වහ කාරණාව කියව. හරි හරි හරි. මේ ඔය කුල්ල කුජීත අජූත පජාත ඇමතියාගේ රට අර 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 අමුතු වැටේ නේ. හරියට හරි බල, හරියට හරි. අද මාපිය පංචයක්. ආතෙල්ද ඔයාලට? ආතෙල්ද? වහා කැඳවනු චූදිතයා විත්ති කූඩුවට. අගතියට පත් පාර්ශවයෙන් යමෙක් පැමිණ තිබේද? එසේ රජතුමනි, තිදෙනෙක් සිටී. එසේනම් කැඳවන්න. හොඳින් මතක තබා ගත යුතුය. ඇමති කියාලා මූ මහ ලොකු වැඩකරුවෙක්ද? මැරුණායි කියලා බලන්නේ අමපා දෙන්නේ කන පැලෙන්නට. අහහහ. මේක ජූරි සභාව. වහා සංසුන් වී අදාළ කාරණාව පමණක් මුල සිට පවසනු. කාරණාව කියන්නේ මේකයි රජතුමනි. මම ඒ දවස්වල තලවතුගොඩ සිකියුරිටි ජොබ් එකක් කර කර හිටියේ. දවසක් පාන්දර 3ට විතර මාගේ ෂිෆ්ට් එක ඉවර වෙලා බෝඩිමට යන ගමන් පාර මාරු වෙන්න සුදු ඉර ගාව මම හිටියා. වාහන වලට රතු පත්තු වුණා. මට යන්න කොළ පත්තු වුණා. පාර මාරු වෙන්න අඩිය තියද්දිම බඩුපත් වුණා. බඩුපත් වුණයි කිව්වේ? බඩුපත් වුණා කියන්නේ මේකා V8 එකේ ජෙට් එක වගේ ඇවිදින් සුදු ඉරේ මාව හප්පගෙන ගියානේ. හොඳින් මතක තබා ගත යුතුයි රජතුමනි. වැදුන ගමන් මං උඩ වීසික් වෙලා කර්ණන් තුනක් වැදිලා හක්ක පුට්ටු වෙලා ඇට මුං ඇට වෙලා දෙයියනේ කියලා දෙරි ගැහුවේ නැද්ද ආයේ පදික මාරු උඩට. ඔන්න එතකොටම තමයි මට හොඳින් සිහියට ආවේ. මාගේ අතපය හතර හන්දි ඔක්කොම කැඩිලා බිඳලා විසිරිලා ගිහින් තිබ්බා. ප්ලේට් 600-700ක් දාලා හරි රෝද පුටුවක ඉඳන් බේස් ලයින් පාරේ හිඟමන් පාරක් කාලා තට්ටු තුනකට ගෙයක් හදාගෙන ඉතුරු ජීවිත කාලේ සතුටින් ගෙවනවා නේද ඇයි කියලා හොඳින් මතක තබා ගද්දීම මෙන්න මේ අවලං මී හරකා වාහනයට හැප්පුණේ කවුදැයි කියලා බැලීමට ආපු වේගෙන්ම රිවර්ස් එකක් ගැහුවේ නැත. සුදු ඉර උඩට. පිටිපස්සේ රෝදේ බඩ උඩ. සුදු ඉර කහ වුණා. රජතුමනි මැද්දෙන් පැන්න කියලා හිතන්න එපා. වින්දිතය සුදු ඉර මොකද කහ වුණේ? මං දැනන් හිටියේ ඔය ප්‍රශ්නේ මගෙන් අහන බව. සුදු ඉර කහ වුණේ සුදු ඉර උඩදී මට රෙවුන හින්දා. ඒක මරු, ඒක මරු, ඒක මරු, ඒක මරු. පතවාපිය පංචයා. හැබැයි මේ කාලකන්නියෝ මාධ්‍යයට ජරාව දීලා මාධ්‍යයට මේ සිද්ධිය වාර්තා කරලා තියෙන විදිය බලන්නකෝ රජතුමනි. ඈ මේ මේ හොඳින් මතක තබා ගත යුතුයි රජතුමනි. මේකා මේ ඇඟපත තලා ගන්න තලවතුගොඩ අකුරු තුනේ කඩේකට ගිහිල්ලා මරිමෝල් ගායෙන් බීලා බීලා ඇවිල්ලා අම්මව පේන්නේ නැතුව සුදු ඉර උඩදී මාව චට කරලා මරලා මම රෙවිලා මැරිච්ච එකෙක් කියලා රටටම ඔප්පු කරානේ. කොහොමද මුන්ගේ සැලසුම්? පත බාපිය පංචයක්. කවදා හරි මාගේ දරුවෙක් තාත්තා මැරුණේ කොහොමද කියලා අහද්දි තාත්තා මැරුණේ.